ඇත්තටම අපිට ෆ්‍රී AI image generate කරගන්න පුළුවන්. දැන් Midjourney වගේ ඒවා paid tools නේ, free tool තියෙනවා. වගේමයි වීඩියෝ එකේ අන්තිමට gift එකක් තියෙනවා. ඒකත් අනිවාර්යයෙන්ම අරගෙන යන්න. right එහෙනම් ඔයාලා මුලින්ම එන්න ඕනේ Google එකට. Google එකට ඇවිල්ලා ඔයාලා type කරන්න Leonardo AI කියලා. ඉතින් Leonardo AI කියලා type කරාට පස්සේ ඔයාලා එනවා මෙන්න මේ වගේ site එකකට. මේක තමයි Leonardo AI වල interface එක. ඉතින් බලන්න හරිම colourful, හරිම attractive interface එකක් තියෙන website එකක්. ඉතින් ඔයාලා දන්නවා මේ වගේම Leonardo වගේම Midjourney කියන්නේ සෑහෙන quality website එකක්. හැබැයි ඒක දැන් free නෙමෙයි. ඒක paid වලට convert කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි ඒකේ alternative එකක් විදියට Leonardo AI use කරනවා. ඉතින් Leonardo AI වල කිසිම අඩුවක් නැහැ. high quality ලස්සන ඩිසයින් කරගන්න පුළුවන්. ඒ වගේම මේක මෙයාලා ඉස්සරට වඩා මේක ඩිවෙලොප් කරලා තියෙනවා. ඒකින්ද ඔයාලට මේකෙන් ජෙනරේට් කරන ඩිසයින්ස් හයි ක්වොලිටි ඒවා ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. රයිට් ඕකේ. ඊට පස්සේ අපි යනවා මේකේ create an account කියලා වම් පැත්තේ පහළ ඔප්ෂන් එකක් තියෙනවා. මේ ඔප්ෂන් එකෙන් ගිහින් ඔයාලට පුළුවන් normal හරිම basic දේ sign up වෙලා account එකක් create කරගන්න. right මේක paid එකක් නෙමෙයි. ඒකින්ද ඔයාලට ෆ්‍රී මේක account එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා එනවා මෙන්න මේ වගේ interface එකකට dark background එකක් තියෙනවා. හරිම attractive. ඊට පස්සේ බලන්න ඔයාලා මෙතන වම් පැත්තේ තියෙනවා coins 150ක්. ඒ කියන්නේ ඔයාලා sign up වෙනකොට ඔයාලට පුළුවන් මෙන්න මේ coins use කරලා මේක design කරන්න. within 12 hours මේක reset වෙනවා. ඒ කියන්නේ ඔයාලට 150 ඉවර වෙනකන් design කරලා ඉවර වෙලා ආයේ within 12 hours මේක ආයේ අප්ඩේට් වෙනවා. ඉතින් ඊට පස්සේ අප්ඩේට් වුණාට පස්සේ ආයෙත් ඔයාලට coin 150ක් ජෙනරේට් වෙනවා වගේම ඔයාලට දිගින් දිගටම මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් මේක almost free වගේම තමයි. right okay. ඊට පස්සේ මේකේ තියෙනවා ගොඩක් options. ඔයාලට බැලුවොත් පේනවා ඇති image generation, real time canvas editor, ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. create new image, ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් වම් පැත්තට ආවොත් ඔයාලට පේනවා ඇති community feed, personal feed, training data set. මේ කියන්නේ ඔයාලට පුළුවන් ඔයාලගේ යම්කිසි යුනික් data set එකක් use කරලා ඒක train කරලා ඒ වගේ ඒ data set එකට අදාළ image generate කරන්න පුළුවන් AI use කරලා. අපි ඒක පස්සේ කතා කරමු. ඒකට මම වෙනම වීඩියෝ එකක් අරන් එන්නම්. ඊට පස්සේ ඊට පල්ලෙහෙන් තියෙනවා user tools යටතේ image generation කියලා බටන් එකක්. ඉතින් මෙන්න මේ බටන් එක ඔයාලා click කරගන්න. ඊට පස්සේ ඔයාලා එනවා මෙන්න මේ වගේ interface එකකට. ඉතින් මෙතන ඔයාලට option රාශියක් ඉස්සෙල්ලා වගේම දීලා තියෙනවා. මෙතන number of images ටික තියෙනවා. ඔයාලට මෙතනින් කැමති ප්‍රමාණයක images ප්‍රමාණයක් select කරගන්න පුළුවන් මුලින්ම. ඊට පස්සේ photo real, ඒ කියන්නේ ඔයාලට ඒක reality භාවය වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ prompt magic කියලා option තියෙනවා. ඊට පස්සේ public images, ඒ වගේ ගොඩක් option තියෙනවා. සමහර ඒවා paid ඒවට විතරක් unlock වෙන ඒවාත් තියෙනවා. ඉතින් එතනින් එහා පැත්තේ මෙතන ඔයාලට image dimension, ඔයාලා වීඩියෝ එකකට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් canvas එකකට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කුමක් හරි දෙයකට, ඒ කියන්නේ යම්කිසි ටාගට් එකක් උදෙසා ඩිසයින් කරනවා නම් ඒකේ ඩයිමෙන්ෂන් දන්නවා නම් ඔයාලට මෙතන ඩයිමෙන්ෂන් සිලෙක්ට් කරලා ඒක ඩිසයින් කරන්නත් පුළුවන්. right ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මැද හරියේ generation history, image guidance, prompt generation, ඒ වගේ option තුනකුත්. ඒ වගේම තමයි මෙන්න මෙතන තමයි වැදගත්ම දේ AI image generation prompt එක මෙන්න මෙතන type කරන්න පුළුවන්. එහෙම නැත්නම් command එක ඔයාලට මෙතන type කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා generate කරන photo එකේ සාරාංශයක් එහෙම නැත්නම් සමරයිස් කරලා පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් මෙතෙන්ට දෙන්න පුළුවන්. right ඊට පස්සේ ඒක දීලා මෙන්න මෙතන ඔයාලා සිලෙක්ට් කරන ෆොටෝ ප්‍රමාණය අනුව ඩිඩක්ට් වෙනවා. යම්කිසි coin ප්‍රමාණයක් ඒ ඩිඩක්ට් වෙන coin ප්‍රමාණයක් වෙනවා. අපි උදාහරණයක් විදිහට බලමු. 4 ක්ලික් කරොත් මෙතන 8ක් වෙනවා. අර ඒ වගේ එක ෆොටෝ එකයි නම් ඔයාලා ජෙනරේට් කරන්නේ. එතකොට coin දෙකයි යන්නේ. අර ඒ වගේ ඊට පස්සේ මම නිකන් උදාහරණයක් විදිහට ඔයාලට මෙන්න මේ වගේ command එකක් type කරගත්තා. generate a high quality colorful old wizard and magic wizard in a magical forest with a dark background කියලා type කරගත්තා. ඊට පස්සේ මම මේක generate දෙනවා. මම ඊට කලින් ෆොටෝ ප්‍රමාණය වෙනස් කරනවා 3කට. එතකොට අපිට එක command එකෙන්ම හොඳම ෆොටෝ එකක් select කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති එතන ෆොටෝ 3 generate වෙනවා අපේ command එකට අනුව. ඊට පස්සේ හරිම ලස්සන high quality designs මෙයාලගෙන් generate වෙනවා. ඉතින් බලන්න මම මේක ඔයාලට පෙන්නන්නම් තුනම. right මෙන්න මේ පේන විදිහට
මේ බලන්න හරිම ලස්සන high quality images generate වෙලා තියෙනවා. ඉතින් මෙතන download option එක තියෙනවා. ඔයාලට මේක free download කරගන්න පුළුවන්. right. මම මෙන්න මේක download කරගන්නම්. ඉතින් මෙන්න මේ download image කියන option එක දුන්න විතරයි ඒක download වෙනවා. right. ඒ විදිහට තමයි AI free photo generate කරගන්නේ. ඊට පස්සේ අපිට ඕන නම් මේක මම YouTube එකට මේ යොදා ගන්න විදිය කියලා දෙන්නම්කෝ. YouTube එකේ thumbnail එකට මෙන්න මේ වගේ photos generate කරන්න පුළුවන්. සමහර වෙලාවට background එකට උනත් මේවා use කරන්න පුළුවන්. ඉතින් මේක useful බව කොච්චරද කියනවා නම් ඔයාලා එන්න මුලින්ම Canva එකට. ඉතින් මම ඔයාලට කියලා දුන්නා කොහොමද Canva එක pro කරගන්නේ free method එකක් use කරලා කියලා. ඉතින් free Canva pro කරගන්න විදිය වීඩියෝ එක මම දාලා ඇති. ඒක බලලා එන්න මුලින්ම. ඔයාලගේ Canva pro නෙමෙයි නම් තියෙන්නේ. එහා පැත්තේ තියෙනවා මේ create design කියලා. ඉතින් මේ create design option එකට ගිහිල්ලා මෙන්න මේ YouTube thumbnail කියන එක මම select කරගන්නවා. right මම මේකට යනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ මම අද මේ වීඩියෝ එකේම thumbnail එක මම මෙතන අර photo එකම use කරලා create කරගෙන තියෙනවා. right ඒ වගේ ඔයාලටත් පුළුවන් YouTube thumbnail එකත් මෙන්න මේ Leonardo AI tool එක භාවිතා කරලා ගොඩාක් useful tool එකක් භාවිතා කරලා generate කරගන්න. right එහෙනම් අද වීඩියෝ එකෙන් ඔයාලට විශේෂ tag එකක් දෙන්න යන්නේ. මේ tag එක තමයි ඔයාලට Disney Plus free අද app එක ලබා දෙනවා. mod කරපු app එකක් free app එකක්. ඉතින් ඔයාලට පුළුවන් pay කරලා බලන සේරම films TV series මේක through බලා ගන්න. ඉතින් මම ඔන්න දැන් app එක open කරනවා. ඉතින් app එක open කරා ඔයාලට පේනවා ඇති ඔයාලට කැමති ෆිල්ම් එකක් TV series එකක් බලන්න පුළුවන්. ඉතින් බලන්න මෙතන වලට පේනවා ඇති best HBO shows, best Netflix shows, best Hulu shows, best Amazon Prime shows, best Disney shows, best Apple TV shows. මේ ඔක්කොම trending shows ඔක්කොම ඔයාලට free of charge බලන්න chance එකක් අද දෙනවා. ඒ වගේම මේක අපේ Telegram channel එකේ මම දාලා තියන්නම් app එක ඔයාලට download කරගන්න පුළුවන් free of charge. ඒ වගේම Telegram group එකේ link එක මම වීඩියෝ එකේ description එකේ දාලා තියන්නම්. ඉතින් මේක තමයි අද gift එක. right මේ වගේ ගොඩක් mod apps ඔයාලට free of charge ඔයාලට දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් channel එක subscribe කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකේදී මීටත් වඩා හොඳ app එකක් ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙනවා. right වීඩියෝ එක හොඳයි නම් subscribe එකක් දෙන්න, like එකක් දෙන්න. එහෙනම් ජය වේවා.